ඔන්න අද ගෙනත් තියෙන්නේ රුපියල් 30,000ට අඩුවෙන් PC එකක් හොයපු කට්ටියට අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් PC build එකක්. 2025 දෙසැම්බර් වෙද්දි PC parts ගොඩක් ප්‍රයිස් වැඩි වෙලා තියෙන්නේ. ගොඩක් කට්ටියකට හොඳ PC build එකකට යන්න අමාරුයි එකපාර. එහෙම කට්ටියට ටික ටික අප්ග්‍රේඩ් කරගෙන තමන්ගේ ටාගට් එකට යන්න පුළුවන් PC build එකක් තමයි මේක. අපි බලමු අපි මේක තෝරගෙන තියෙන කම්පොනන්ට්ස් මොනවද කියලා. අපි මේකේ ප්‍රොසෙසර් එක විදිහට තෝරගෙන තියෙන i3 4th gen processor එකක්. මදර් බෝඩ් එක විදිහට H81 මදර් බෝඩ් එකක් තෝරගෙන තියෙනවා. මේකට ඔයාලට i5 4th gen, i7 4th gen වෙනකන් අප්ග්‍රේඩ් කරන්න පුළුවන් ප්‍රොසෙසර්. RAM එකට අරන් තියෙන DDR3 8GB RAM එකක්. Intel cooler එකක් අරන් තියෙනවා brand new. Power up කරගන්න අපි අරන් තියෙන්නේ 500 watt power supply එකක්, gaming power supply එකක්. මේකට ඔයාලට graphic card එකක් වුණත් ප්‍රශ්නයක් නැතුව plug කරගන්න පුළුවන්. ඒ වගේම මේක ස්ටෝරේජ් එක විදිහට අපි පාවිච්චි කරන්නේ 120GB SSD එකක්. කේසින් එක විදිහට තෝරගෙන තියෙන Falcon brand එකෙන් එන tempered glass තියෙන කේසින් එකක්. ඒ වගේම RGB fan එකකුත් අපි මේකට අරගෙන තියෙනවා. අපි මේක ඇසෙම්බල් කරලා ඉතුරු විස්තර ටික කතා කරමු. මේ PC build එකට මේ වගේ කේසින් එකකුයි watt 500ක පවර් සප්ලයි එකකුයි ඇඩ් කරගත්තේ. මම කිව්වා ඔයාලට මේක අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් PC build එකක්. මේ පවර් සප්ලයි එකයි කේසින් එකයි නිසා ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ග්‍රැෆික් කාඩ් එකක් වුණත් අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ බජට් එකයි රික්වයර්මන්ට් එකයි අපිට WhatsApp message එකක් දැම්මොත් අපිට ඔයාලට ගැලපෙනම කොටේෂන් එක දෙන්න පුළුවන්. ඔන්න අපේ PC එක ඇසෙම්බල් කරගෙන ඉවරයි. ඔයාලට මේ මාසය ඇතුළට මේක රුපියල් 29,000කට බයි කරන්න පුළුවන්. අපේ ෂොප් එක තියෙන්නේ කුරුණෑගල. අපි ලංකාවේ ඕනෑම තැනකට ඩෙලිවරි කරනවා. අපි PC parts ඔක්කොම කොරියන් වලින් ඉම්පෝට් කරන්නේ. ඔයාලට මේක මාස 3ක හાર્ඩ්වෙයාර් වොරන්ටි එකක් හම්බ වෙනවා. අවුරුද්දක සොෆ්ට්වෙයාර් වොරන්ටි එකක් එක්කම ෆ්‍රී සර්විස් එකකුත් හම්බ වෙනවා. ඔයාලගේ හිතේ තියෙන බජට් එක ඔයාලා කමෙන්ට් එකක් දාගෙන යන්න. අපිට පුළුවන් ඒකට ගැලපෙන වීඩියෝ දිගටම ගේන්න. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.